ඔබ පණ වගේ ආදරය කරපු කෙනා ඔබව දැන් මග අරිනවාද? ඔබට ඒ කෙනා නැවත ලං කර ගන්න ඕන නම් මං පුංචි පුංචි ක්‍රමයක් කියලා දෙන්නම්. ඉතින් ඔබ මේකට කරන්න ඕනි ඔබගේ නිවසේ තිබෙන සුදු ලූණු ගෙඩි දෙකක් අරගන්න. සුදු ලූණු ගෙඩි දෙක අරගෙන කහ වතුරෙන් හොඳට සෝදා ගන්න. සෝදාගෙන ඉවරලා ආදරය කරපු කෙනාගේ හා තමන්ගේ නම ලියන්න. නම ලියලා සුදු ලූණු ගෙඩි දෙක පොඩි කරන ගමන් මෙන්න මේ මන්ත්‍රයෙන් 108 වතාවක් සිද්ධි කරගන්න. ඕම් නමෝ නමි නමි වර වර ඒස්වා කියලා මෙන්න මේ මන්ත්‍රයෙන් 108 වතාවක් සිද්ධි කරලා සිද්ධි කරන්න සුදු ලූණු ගෙඩි දෙක පොඩි කරන ගමන් ඉන්පසුව මේ සුදු ලූණු ගෙඩි දෙක රතු රෙදි කෑල්ලක් අරගෙන පොට්ටනියක් වගේ හදාගෙන ගැට ගහන්න. ගැට ගහලා ඉවරලා එම මන්ත්‍රයම ආපහු 108 වතාවක් සිද්ධි කරලා කිසිම කෙනෙක්ට කතා නොකර මේක ගලාගෙන යන දියකට දාන්න. ඉතින් මේකෙන් ඔබට දින 3ක් ඇතුළත සාර්ථක ප්‍රතිඵලයක් ගන්න පුළුවන් පුංචි පුංචි ක්‍රමයක්. ඉතින් ඔබත් මේක අදම අත්හදා බලන්න කිසිම මුදලක් වියදම් කරගන්න නැතුව තමන්ටම කරගන්න පුළුවන් පුංචි පුංචි වසී ක්‍රමයක්. ඉතින් මේ වගේ දේවල් කරන්න කාල හෝරා තියෙනවා, දිසා තියෙනවා. එතකොට ප්‍රාණ පරිප්පු සිද්ධි කරගන්න ඕනි. ඒ සඳහා අවශ්‍ය සහාය ඕන නම් අප හා සම්බන්ධ වන්න. තෙරුවන් සරණයි.